අයිබෝවන් Motherboard Ishu channel එකට වෙනද වගේම ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ලෑස්ති වෙන්නේ ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලපු මෙන්න මේ ලස්සන crop top එක කොහොමද ලේසියෙන්ම හදන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ විදිහට මේ crop top එකේ ඉදිරිපස wrap top එකක් විදිහට තමයි යන්නේ. ඒ වගේම පිටුපසට ගැට ගහන්න තමයි සකස් කරගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ගොඩක් කාලෙක ඉඳන් group එකට යාළුවෝ share කරා මේක මහගන්න විදිය කියලා දෙන්න කියලා. ඉතින් ඒ නිසා තමයි අද මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මුලින්ම මතක් කරනවා තාමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අදම channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් ආගේ phone එකට මම එන්න ගන්න ඉස්සරහ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම අලුත්ම updates දැනගන්න ඔයාලට පුළුවන් Facebook, TikTok, ඒ වගේම Instagram එක follow කරන්න. ඉතින් එහෙනම් ඉක්මනින් මම වීඩියෝ එකට කොහොමද මේක ලස්සනට මහගන්නේ කියලා බලන්න. මේ top එක මහගන්න කලින් මුලින්ම ඔයාලට පුළුවන් ඉනවට මිම මෙන්න මේ විදිහට අවශ්‍ය තැනින් මැන ගන්න 70 උස තියෙන්න ඕන තැනින්. ඒ වගේම පපුවට මිම මෙන්න මේ විදිහට මැන ගන්න. ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන අත උස ප්‍රමාණය මේ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම කරගැඹුරු ප්‍රමාණයත් මේ විදිහට ගන්න පුළුවන්. මම මුලින්ම මේ විදිහට කොලයක් අරගන්නවා. කොලයක් අරගෙන දෙකට නමා ගන්නවා. අපි මුලින්ම අපේ පැටර්න් එක මේ විදිහට කොලයක සකස් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉදිරියට ටිකක් විශාලව ඉඩ තියෙන කොලය නමා ගන්න. ඊට පස්සේ මේ විදිහට ඉහළින්ම මම රේඛාවක් ඇඳ ගන්නවා. ඊළඟට මේ විදිහට මගේ උරහිස ප්‍රමාණය දෙකෙන් බෙදා ගන්නවා. උරහිස මිනුම දෙකෙන් බෙදාගෙන යන ප්‍රමාණය මේ විදිහට ඉදිරියට ලකුණු කරගන්න. ඊට පස්සේදී ඒ ප්‍රමාණයම අපිට පුළුවන් මේ විදිහට අත්කට ඇඳ ගැනීම සඳහා අවශ්‍ය කරන උස විදිහට පහතට ලකුණු කරගෙන රේඛාවක් ඇඳ ගන්න. ඊළඟට මේ විදිහට ඉහළ දක්වාත් රේඛාව ඇඳ ගන්න. දැන් අපිට පුළුවන් අපේ පපුවට මිනුම මෙන්න මේ විදිහට ටේප් එක හතරට නමමින් හතරෙන් බෙදා ගන්න. ඒ විදිහට බෙදාගත් පස්සුව ලැබෙන ප්‍රමාණයට අඟලක් පමණ එකතු කරමින් මම මේ විදිහට මේ රේඛාවේ ලකුණු කර ගන්නවා. ඊළඟට ඔයාලට අවශ්‍ය කරන 70 උස මැන ගන්න මට අඟල් 16ක් අවශ්‍ය වෙනවා. ඉතින් යටට පටි කොටසක් අල්ලනවා අඟල් 2ක පමණ. එතකොට අඟල් 14ක් තමයි එන්නේ. 70 උස තියාගන්න අවශ්‍ය වෙන්නේ. ඒ වගේම ඉහළ සහ පහළ සඳහා මැහොන් වාසි එකතු කරමින් තමයි උරහිස් මුට්ටුවට සහ පටි කොටස අල්ලන්න එකතු කරමින් මේ විදිහට ලකුණු කරගෙන රේඛාවක් අඳින්න ඕනේ. එතකොට 15ක් තමයි මට ලැබෙන්නේ. ඊළඟට අපිට පුළුවන් මේ රේඛාවේ ඉනවට ප්‍රමාණය මෙන්න මේ විදිහට හතරට නමමින් හතරෙන් බෙදා ගන්න. ඒ බෙදාගත් ප්‍රමාණයට තවත් අඟලක් එකතු කරමින් මේ විදිහට ඒ රේඛාවේ වලට ලකුණු කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මේ ස්ථාන දෙක යා කරලා අංශය හදා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට අත්කට වක්‍රය ඔයාලට සාමාන්‍ය විදිහට ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම කරපළල අඟල් 3ක් පමණ මම තියා ගන්නවා. ඔයාලට කැමති විදිහට තියාගන්න. ඒ වගේම උරහිස් අඟල් භාගයක් පාත් කර ගන්නවා. ඒ පාත් කරගත්ත තැනට කරපළල ලක්ෂයේ සිට මේ විදිහට උරහිස් පාත් කරමින් ඇඳ ගන්න. ඒ වගේම මේ විදිහට අඟල් 1.5ක් පමණ මම පිටුපස කර යඹුරු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට උරහිස් රේඛාව මේ විදිහට දිගු කර ගන්න. මේ විදිහට ඈතටම දිගු කරගන්න ඕනේ. දැන් ඔයාලා බලන්න මෙන්න මේ විදිහට මෙන්න මේ කොනේ සිට ඔයාලට අවශ්‍ය කරන අතදිග ප්‍රමාණය ලකුණු කරන්න පුළුවන්. ඔයාලට කැමති අතදිග ප්‍රමාණයක් මේ වෙලාවේ මෙන්න මේ විදිහට මේ උරහිස් කොන සිට ඉදිරියට ලකුණු කරගන්න. ඊට පස්සේ මේ විදිහට මෙතනිනුත් මම එළියට අඟල් 2ක් පමණ ලකුණු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණය මම අඟල් 2.5ක් පමණ ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන විදිහට හැඩය හදාගන්න ඒ විදිහට වැඩියෙන් ලකුණු කරගන්න. මේ ප්‍රමාණය අපි ඉන්නට රැලි කරලා හදා ගන්නවා. ඒ නිසා කැමති විදිහට තියාගන්න. ඊපස්සේ මේ විදිහට හැඩය ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් උරහිස පහත් කරන්න නැති වුණත් මේ මම කරගත්තා වගේ රේඛාව ඇඳ ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතෙන් සිට පහතට අපි අඟල් 2ක් පමණ තියෙන පටි කොටසක් තමයි අල්ලගන්නේ. මේ පටි කොටස මෙන්න මේ ප්‍රමාණයට පමණයි අල්ලන්නේ. ඉතින් අර වැඩිපුර තියෙන ප්‍රමාණය අපි රැලි කරලා තමයි තියාගන්න ඕනේ. දැන් මම මේ විදිහට මෙතනින් කපා ගන්නවා. මේ විදිහට මම කපාගෙන තියෙනවා. දැන් අපිට පුළුවන් මේක රෙදි මත තියමින් කපා ගන්න. මුලින්ම මම මේ විදිහට කොටස් දෙකක් අරගෙන එක මතයක තියාගන්නවා අස්වාටියේ එකට හිටින විදිහට. ඒ කියන්නේ ඔයාලට වාගේ 60 රෙදි කොටස පළල පැත්තෙන් දෙකට නමා ගන්න පුළුවන් අස්වාටියේ එකට හිටින්න. ඊට පස්සේ මේ විදිහට අඟල් 1.5ක් පමණ මෙතෙන් සිට ඉදිරියට ලකුණු කරනවා. ඒ විදිහට ලකුණු කරගෙන අන්න එතනට තමයි අපි මේ විදිහට බ්ලොක් එක තියලා කොටස් දෙක කපා ගන්නෙ. ඉතින් මේ තියාගන්න කොටසේ මේ විදිහට අස්පාටිය වගේ තියෙන නූල් තියෙන කොටසක් තම කපලා ඉවත් කරගෙන මෙන්න මේ විදිහට හරියටම අපේ බ්ලොක් එක තියෙන ස්ථාන වලින් කට්ස් දාගන්නවා. අපි වැඩිපුර තියාගත්ත කොටස තමයි මේ විදිහට කට් එකක් දාගන්නේ. ඊට පස්සේ මේ විදිහට පින්ස් ගලවලා ඉවත් කරගන්න. දැන් මම මේ විදිහට මගේ 60 කොටසේ මේ ආකාරයට හරි මැද. මෙතන දැන් මේ අපේ ඉනේ හරි මැද ලකුණක් දාගන්නවා. මේ විදිහට ඒ දාගත්ත ප්‍රමාණයම අනිත් පැත්තට ඔයාලට දාගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ හරි මැද. එතෙන් සිට මේ පැත්තට අඟල් 4ක් පමණ තමයි තියෙන්නේ. ඒ ප්‍රමාණය මම අනිත් පැත්තට දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට කර දක්වා ක්‍රොස් කරන්න පුළුවන්. කර දක්වා මේ විදිහට ක්‍රොස් කරගන්න.
ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ ඉදිරිපස පළු සකස් කරගන්නේ. අපි මුලින්ම කපාගත්ත අපේ පිටුපස පළුව. ඉතින් ඔයාලට කැමති නම් මේ ප්‍රමාණය මීට වැඩි ටිකක් වැඩි කරමින් කරන්න පුළුවන්. ඉතින් අඩුවෙන් තියාගත්තොත් කර ගැඹුර වැඩි වෙන එක තමයි වෙන්නේ. මේ විදිහට වැඩි කරන්න ඔයාලගේ කර ළඟ ඉදිරිපස ඕපන් වෙන ප්‍රමාණය අඩු වීම සිදු වෙනවා. ඉතින් ඔයා කැමති විදිහකට කරගන්න. දැන් මම මේ විදිහට කපා ගන්නවා. දැන් මෙන්න මේ වගේ කොටස් දෙකක් අපිට ඉදිරිපස පළුව සඳහා අවශ්‍ය වෙනවා. නැවතත් මම මේ විදිහට මගේ හැටපළල රෙදි කොටස් දෙකට නමාගෙන අස්වාට දෙකකට හිටින තියාගෙන තියෙනවා. මේ විදිහට තියාගෙන මම කොටස් දෙකක් කපා ගන්නවා. ඒක කපා ගන්නදී මෙන්න මේ පැත්තට අඟලක් පමණ ඉඩ තියෙන කපා ගන්න. අනිත් හැම පැත්තක්ම මේ තියෙන ආකාරයටම කපා ගැනීම සිදු කර ගන්න පුළුවන්. ඒ වගේ මේ විදිහට අඟල් 29ක් පමණ මගේ ඉනවට මිනුම තියෙනවා. ඒක මම මේ විදිහට ටේප් එක 4ට නමමින් 4ෙන් බෙදා ගන්නවා. ඒ විදිහට බෙදාගත්තට පස්සේ ලැබෙන ප්‍රමාණයනේ මෙතන තියෙන අවශ්‍ය වෙන්නේ. ඉතින් අන්න ඒ තියෙන ස්ථානය හරියටම හරිමැද තියෙන ස්ථානය මේ විදිහට ඔයා දිගටම ඉහළට නැද ගන්න ඕනේ. ඊට පස්සේදී එතන සිට මේ පැත්තට අඟලක ප්‍රමාණය මහුම් ආසි සාමාන්‍යයෙන් අඟල් අපි ලකුණු කරගත්තනේ උඩුරුල සහ ඒ ප්‍රමාණය අන්නේ ප්‍රමාණය තියෙන මේ පැත්තට රේඛාවේ ලකුණු කරගෙන මේ විදිහට ඇද රේඛාවක් ඇඳ ගන්න. ඒ ඇද රේඛාවේ සිට ඉහළට අඟල් 4ක් ලකුණු කරලා තියාගන්න. මෙන්න මේ මම මාක් කරන රේඛාව දිගේ අඟල් 4 සිට 5ට අපි මහ ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඊළඟට මම මේ විදිහට ඇද පැත්තට උස පැත්තට නෙමෙයි පළල පැත්තට නෙමෙයි ඇද පැත්තට බයස් පැත්තට පයිපින් කොටසුත් කපා ගන්නවා. දැන් අපි මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ සඳහා මුලින්ම මම මේ විදිහට මගේ පිටුපස පළුව අරගෙන තියෙනවා. පිටුපස පළුව මේ විදිහට අපි වැඩිපුර තියාගත්ත කොටස මේ ආකාරයට දෙසරයක් නමමින් මසා ගන්න. අපි කට් මාක්ස් දාගෙන තියෙනවා පිටුපස පළුවේ. අපි බ්ලොක් එකට වඩා වැඩිපුර දාගත්ත ප්‍රමාණය. ඉතින් මේ කට් මාක් දාගෙන තියෙන ස්ථානයෙන් ඇතුළට නැවී යන පරිදි හරියටම මේ විදිහට හරියමඳ මසා ගන්න ඕනේ. ඒ විදිහටම අනිත් පැත්තත් මහ ගන්නවා. ඊළඟට කපාගත්ත පයිපින් කොටස් මෙන්න මේ විදිහට අඟල් භාගයක් ඇතුළට නමමින් කර තියෙන ස්ථානයට තියාගෙන කරට තියලා මහ ගන්නවා. ඉතින් මුලින්ම අපිට පුළුවන් කන පිට පැත්තට තියලා පයිපින් එක අල්ල ගන්න. ඊට පස්සේදී හොඳ පිට පැත්තට හරවලා මහ ගන්න පුළුවන්. හොඳ පිට පැත්තට හරවමින් මේ විදිහට දෙසරයක් නමලා මහ ගන්න. මසාගත් පසුව මේ වගේ තමයි පෙනෙන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහටම අනිත් පැත්තත් ඔයා මහ ගන්න ඕනේ පිටුපස කර. ඉතින් ඊට පස්සේ මේ විදිහට මම ඉදිරිපස කොටස් දෙක මතින් පිටුපස කොටස් දෙක තියලා උරහිස මූට්ටුව තමයි මේ විදිහට කරගන්නේ. ඒ විදිහටම අනිත් පැත්ත උරහිසත් මේ විදිහට පිටුපස සහ ඉදිරිපස පළු එක මගට එක තබමින් මූට්ටු කරගන්න. මූට්ටු කරගත් උරහිස් කොටස් මේ විදිහට මම ඕවර්ලොක් කරගෙන තියෙනවා. දැන් මම මේ විදිහට සයිඩ් එක ඒ කියන්නේ අතේ අග වාටිය මේ විදිහට නවල මහ ගන්නවා. එක්වරක් නවල මහගෙන ගිහිල්ලා නැවත වරක් නවල මහ ගන්න. එකවර නවල මහ ගන්නදී හැකිලෙන්න පුළුවන් නිසා හීනියට මේ විදිහට එක්වරක් නවල මහගෙන ගිහිල්ලා නැවත වරක් නවල මහ ගන්නවා. දෙපැත්තම මේ විදිහට මහ ගන්න. ඊළඟට මම 60 කොටස් වල ඉදිරිපස පළුවේ අග වාටිය සහ ඒ කියන්නේ ඉනට අල්ලන කොටස් සහ පිටුපස පළුවේ ඉනට අල්ලන කොටස් කියන ඔක්කොම මේ විදියට දෙසරයක් නූල් අද ගන්නවා. අපි රැලි කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මොකද ඉනට වඩා වැඩි කොටසක් තියෙන මේක අපි කපා ගත්ත නිසා රැලි කරගෙන ඉනේ ගන්නට ඉනපටිය ගන්නට හදා ගන්න ඕන වෙන නිසා. ඉතින් ඔන්න දැන් මම ඉනපටිය සඳහා අවශ්‍ය කරන රෙදි කොටස අරගන්නවා. ඉතින් ඔයාලට මේක අඟල් දෙකක් උස තියෙන පටිය අවශ්‍ය වෙන නිසා අඟල් 3 උස රෙදි කොටස් දෙකක් තමයි මම අරගන්නේ. එක මත එක තියලා ඒක මසා ගන්නවා. රෙදි කොටස දිගින් දෙකට නමාගෙන මම මගේ ඉනවට ප්‍රමාණය දෙකෙන් බෙදාගත් මිනුම මෙන්න මේ විදියට ලකුණු කරගන්නවා. මේ විදිහට තියාගෙන එතනින් කට් එකක් දාගන්න. රෙදි කොටස දිගින් දෙකට නමාගෙන තමයි තියෙන්නේ. දෙකට නමාගෙන ඔයාගේ ඉනවට ප්‍රමාණය දෙකෙන් බෙදූ මිනුමට කට් එකක් දාගන්න. රෙදි කොටස නැවත මේ විදිහට මේ පැත්තට නම මිනුත් ඒ විදිහට ඔයාට කට් එකක් දාගන්න පුළුවන් පහත පැත්තෙන. ඒ විදිහම තවත් රෙදි කොටසක් අපි අරගෙන එකමත් ඒක දියලා මසා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් මේ විදිහට මම ඒ ප්‍රමාණයම දිග තියෙන තවත් රෙදි කොටසක් අරගෙන ඒ මතින් තියලා මහගෙන යනවා. අපි අර කට් එක දාගෙන තියෙන ස්ථානයේ සිට සයිඩ් පැත්තට වෙන තමයි මහගන්නේ. කියන්නේ අපි ඉනවට ප්‍රමාණය දෙකෙන් බෙදලා ලකුණු කරගත්තේ රෙද්ද දෙකට නමලා ඒ ටික ඉතිරි වෙන්න හරිනවා එක පැත්තකින්. ඒතර අනිත් පැත්තේ සම්පූර්ණ රෙදිපටිය මේ විදිහට මූට්ටු කරගෙන යන්න.
ඉතින් ඒ විදිහට මෝට්ටු කරගෙන වටේ මහගෙන මේ රෙදි කොටස අපි හොඳ පිටපැත්තට හරවන මේ විදිහට මහගෙන ඇවිල්ලත් ඔයාලා නතර කරන්න ඕනේ අපි අර කට් එක දාගෙන තියෙන ස්ථානේ. ඉතින් එතකොට ඔයාලා තේරුම් ගන්න අපි මහගෙන නැතිව ඉතිරි කරගෙන තියෙනවා මැද කොටසක් ඒ ඉතිරි කරගෙන තියෙන්නේ අපේ ඉනවට ප්‍රමාණයක්. මේ විදිහට මම දැන් වැඩි කොටස් කපා ඉවත් කරගන්නවා. ඉවත් කරගෙන මේ රෙදි කොටස හොඳ පිටපැත්තට හරවනවා. මේ විදිහට ටූල් එකක් පාවිච්චි කරලා හොඳ පිටපැත්තට හරව ගන්න. හොඳ පිටපැත්තට අරගන්නේ අපි අර ඉතිරි කරගත් අපේ ඉනවට ප්‍රමාණය තියෙන ඉතිරි කරගත් කොටසෙන් එළියට අර ගන්නවා. ඉතින් එතකොට ඔන්න බලන්න මේ විදිහට අපිට කෝනර්ස් එහෙම හදා ගන්න පුළුවන්. මේ බලන්න දැන් අපි ඉතිරි කරගත් ප්‍රමාණය මේ විදිහට තියෙනවා. අපිට ඒක දැන් මේ විදිහට මේ පැත්තට හොඳ පිටපැත්තට හරවලා කොටස් දෙකක මත එක තියමින් මසා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ මසා ගන්න කොටසට තමයි අපි අපේ 60 කොටසේ ඉන තියලා සම්බන්ධ කරලා මසා ගන්න ලෑස්ති වෙන්නේ. දැන් ඔන්න මම 60 කොටස අරගන්නවා. 60 කොටසේ ඉදිරිපස පළුව මේ විදිහට තියෙනවා. අපි කට් එකක් දාගෙන තියෙන හරිමැද ස්ථානයට අනිත් පැත්ත පළුවත් අරගෙන මේ විදිහට කට් එකක් දාගෙන තියෙන තැන මෙතනට තියලා අනිත් පැත්ත පළුවේ කෝණයක තියාගන්නවා. තියාගෙන මේ විදිහට මම මැස්මක් දාගෙන යනවා. අපි කට් මාක්ස් දාගෙන තියෙන ස්ථාන වලින් මේ විදිහට තියලා මැස්මක් දා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒ කොටසේ දිගටම සම්පූර්ණ මේ විදිහට නූල් අද ගන්න. දුරින් නූල් අදින විදිහ අද ගන්න. එතකොට මේක රැලි කරගන්න පහසු වෙනවා. ඒ විදිහට මම දෙසරයක් නූල් අද ගන්නවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට දෙකට නමමින් හරිමැද කට් එකක් දාගන්න. හරිමැද අපි ඒ කොටසේ කට් එකක් දාගෙන මේ පටි කොටසේ හරිමැද අපි දැන් අර 60 කොටස අල්ලන්න ඉතිරි කරගෙන තියෙන පටි කොටසේ හරිමැදත් කට් එකක් දාගන්නවා. එතකොට අපිට පහසුයි ඒ කට් මාක් එකක් දාගත්ත ස්ථාන හරියට තියෙන මහගන්න. ඒ වගේම මේ විදිහට මම මගේ ඉනවට 4න් බෙදූ ප්‍රමාණය මේ විදිහට ලකුණු කරගන්නවා. එතකොට හරියටම අපේ සයිඩ්ස් දෙකනේ එන්නේ. අපේ ඇඟේ දෙපැත්ත අත ළඟ තියෙන සයිඩ්ස් දෙක පහලෙන්. එතකොට ඒ සයිඩ් එක තමයි මේ විදිහට මම මාක් කරගත්තේ. ඉතින් ඒ කියන්නේ අපිට ඉදිරිපස පළුවේ එක අංශයක සිට අනිත් පැත්ත අංශය දක්වා. ඉදිරිපස පළුවේ දකුණු අත පැත්තේ නම් වම් අත පැත්ත දක්වා අපේ 60 කොටස අල්ල ගන්න ඕන වෙන්නේ මේ ප්‍රමාණයට. ඉතින් හරිමැද තියලා මුලින්ම 60 කොටස තියලා පින් එකක් දාගෙන අපි අර ඉනවට 4න් බෙදූ ප්‍රමාණය මැද සිට ලකුණු කරගත්තන දක්වා මෙන්න මේ විදිහට 60 කොටස රැලි කරමින් කට් එක දාගෙන තියෙන ස්ථානය දක්වා හරියට තියෙන හදා ගන්නවා. ඒ විදිහට හදාගෙන මේ විදිහට පටි කොටසට තියලා අපිට මහගෙන යන්න පුළුවන්. මේ විදිහට මේ පැත්තත් ඒ විදිහටම රැලි කරලා පටි කොටසේ හරිමැද සිට අඟල් 7ක් මෙහා පැත්තට වෙන තැනට දක්වා මම ඒ කියන්නේ මගේ ඉනවට 4න් බෙදූ මිනුම තැන දක්වා කට් එකක් දාගෙන තියෙන තැන දක්වා මසා ගත්තා. ඊට පස්සේ මේ ඉතිරි කොටස තියෙනවානේ. ඒ ඉතිරි කොටසට තමයි අපි පිටපස්ස පළුව අරගෙන අල්ලා ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි දැන් ඉදිරිපස්ස කොටස අල්ලාගෙන අපේ පටි කොටසට ඉවර කරගෙන තියෙනවා. එහෙම මේ විදිහට අපි බලාගෙන ගියාම අපිට මෙන්න මේ විදිහට පිටපස්ස යට වාටිය හමු වෙනවා. පිටුපස යටවාටි ඒ විදිහට අරගෙන හරියටම මේක ඉවර වෙච්ච ස්ථානයෙන් තියලා පින් එකක් ගහගන්න. ඒ කියන්නේ අපි ඉදිරිපස පළුව අල්ලලා ඉවර කරගත්ත තැනින් තියලා පින් එකක් ගහගන්න. ඊට පස්සේ මේ කොනේ සිට අපි ඇදගත්ත නූල් මේ විදිහට අදින්න. ඇදලා ආර් කොන දක්වා ලස්සනට රැලි කරලා හැම තැනටම රැලි එක්කාන්ට යන විදිහට හදාගෙන මෙහෙම මැස්ම දාගන්න පුළුවන්. ඒ විදිහට අපි දැන් පිටුපස එක පැත්තක් අල්ලගත්තා. දැන් මේ පිටුපස අනිත් පැත්තත් ඒ විදිහටම තියලා අල්ල ගන්නවා. මේ විදිහට අපි 60 කොටස ලේසියෙන් මසා ගත්තා. අර අල්ලාගත් ස්ථාන මූට්ටුව ඕවර්ලොක් කරගන්න. එතකොට වැඩ අපි ඉවර කරගෙන තියෙනවා. බලන්න හරියම ලේසියෙන් විනාඩි 10කටත් වඩා අඩු කාලයකදී කපලා මසා ගන්න පුළුවන් ලස්සන ක්‍රොප් ටොප් එකක් තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. මේ ටොප් එකේ අත් දෙක මෙන්න මෙතනින් ඔයාලට විවර වෙලා තියෙන ප්‍රමාණය වැඩි වගේ කියලා හිතනවා නම් මෙන්න මේ විදිහට අත් කොටස් දෙක එක ළඟ තියාගෙන අඟල් 5ක් විතර දුර දක්වා උඩට මෙන්න මෙහෙම මැස්මක් දාගන්න. මේ විදිහට මෙතන ඉඳන් මෙතනට චූටි මැස්මක් හොඳ පිට පැත්තෙන් දාගන්න පුළුවන්. එතකොට විවර වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. හරිම ලස්සන ක්‍රොප් ටොප් එකක්. ඉතින් ඒ වගේම ඔයාලා මේ ඇඳුම් මහදී ඇතිවන ඕනෑම ගැටලුවක් පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. මම අවස්ථාවල් ගන්න විදිහට ඔයාලට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඉක්මන් විසඳුමක් අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් Motherboard with Ishu කියන අපේ public Facebook සමූහය සමග ඔයාලගේ ගැටලු share කරගන්න. ගොඩාක් දෙනෙක් ඉන්නවා ඔන්න ඔයාලට උදව් කරන්න. ඒ වගේම ඔයාලට අලුත් මහුම් අප්ඩේට්ස් දැනගන්න, ඒ වගේම පොඩි ටිප්ස් දැනගන්න ඔයාලට පුළුවන් Ishu Solving Academy කියන අපේ Facebook page එක සමග එකතු වෙන්න. ඉතින් එහෙනම් ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට subscribe වෙලා නැතිව videos බලනවා නම් මේ වගේ videos ඉදිරියටත් නරඹන්න.
channel එකට subscribe වෙලා ඉස්සරහ තියෙන bell icon එක click කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් නම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම් මං ඉෂු.